චුන්දික ලක්මාල් අම්මා තරමටම සමීප සිංහල පන්තිය. අපි දැන් ගායනා කරන්න බලාපොරොත්තු වන්නේ බුද්ධිලකාගේ 14 වෙනි කවියේ සිට 32 වෙනි කවිය දක්වා වූ කවි කිහිපය. දිය දිය ගොස පාල කෙරෙමින් සපැමිණි ගිය ගිය තැන ඉස්වාරන් උතුමිනි ගිය ගිය දිය නාද එන මෙන් ගෙන මිනි සිය සිය ගුණයෙන් වෙන නාද නික්මිනි. පියසන් නොව බිඟු දැල් රැඳි කොපුලි අවසන් නොව වෙන නදටම කුහුලි. මද සංසුන් පියොවින් සිටි නොසැලී ගජසෙන් සිතියම් ගජසිරි කියැලි. කන් කාලු වෙන නාද ඇසුමෙහි ලොබිනේ රන් රාසු දැල් කොළ හලවන බියනේ. සංසල නොව එහි පිළිරූ ලෙසිනේ නන්හය සෙන් සිටියෝ සිටි මතිනේ. නිරිඳුගේ රැකවලෙහි නියුත්තෝ රුති ලෙස රුපු නොද බිඳ ජය ගත්තෝ. පැතිරෙන වෙන නාද බැඳුණු සිතැත්තෝ අති නොවී ගිලිහෙන බව නොම දත්තෝ. මනමත් කරවන දන මුළු දෙරණා රසවත් වන වෙන නද නාද කරනා. සවනොත් සඳ පුරඟන ලොබ දිවුණා නොදනිත් දරුවන් ඇකයෙන් වැටුණා. පන්සිලු වීණා නද පසු බැස් වූ මන් පිනවන වෙන නදයෙන් තොස් වූ. නන්දන කැන්දුටු වද බිය සිස් වූ මින් රළ වුත් ගම් වෙරළට රැස් වූ. අර වෙන නද අසමින් සිත සතොසිනි සරහැර සියොතුන් පියපත් විදමිනි. පුරඹර වසමින් සිටි රඟ කුම් වැනි සුරසෙනඟට සුරසුන් පැන වූ වැනි. යොදා සවන් වෙන නද රස සුලභව නදා එකඟ සිත් වත නොම සකෝ භාව. සදා කුලය නොහැරම එන අසුභව එදා ගියේ රිලවුන් සංසල බව. එමා සත්හු වෙන නද අසමානය සමාන නොවෙති කොහු ලෝ උපමානය. තමා නාද මිහිරැයි යන මානය දමා එයින් වින්දෝ අවමානය. නරිසින්නයි කැල ඔසලෝයා ඔවුන වෙතම සිටිනා ගුරුලෝයා. වයන එවෙන නද ලොබම කළෝයා එදින වෛර සිත සිහි නොකළෝයා. බැඳි දාන මන වැයුමෙහි ඇදුරෝයා විඳි සත් සර වෙන සර මధుරෝයා. රැඳි සතොසින් සැනහුණු ඉඳුරෝයා වැඳි දාන සිරිගත් තුය කිඳුරෝයා.. සතොස් කරන වීණා නාද ඇසීමට නොගොස් සිටින පිල්බර ගාන ගොදුරට වෙසෙස් රුවින් තම මැව්වත් බඹහට සදැස් සවන් නොකළැයි වූ නොසතුට. වෙසෙසින් යන නාද දිගත පුරායා අසමින් තුරු හිස රඳන ගිරායා මුවෙන් ගත් මී අඹ මියුරායා දැමුවෙන් වෙන නාදමය මියුරායා. රුතිවාන පෙති නැවිදින් සුමුවෝයා නිති මියුරැති වෙන නදල මුවෝයා. සිතිවිලි නැතිරු විලස මුවෝයා තැති නොගනිති මිනිසුන් සමුවෝයා. නොගොසින් සිට සිටිවන නිබඳේයා වෙසෙසින් සුර නර සෙන් නොමදේයා. සතොසින් විඳ විඳ ලොබ නොසිඳේයා. මෙලෙසින් වෙන නද අසන සඳේයා. අටන් සුරිඳු දුන් උපදෙස් සිහි කොට ඉටන් වෙලෙන් ගුලි දැමුවෙන් අහසට තුටන් වඩන සුර අඟනෝ බැස සිට පටන් ගත්තු නව සියයක් නැටුමට රඟවා උනුනට කර වාදය නොවරදවා වීණා පද වාදය රඟ අඟවා සුර නරඟන භේදය සෙද කරවා රජ සභය පබෝධය. අටැසින් ලන බැල්මෙන් සුර විලසී වෙසෙසින් දන මන මත් කැර එකසී අහසින් බැස රඟ ගත් රඟ කෙලෙසී දිසිමෙන් විය විදුලිය සිය දහසී. දිමුතු යසස් වන් කුසුම සරාගේ නුමුතු සුවඳ මල් පැළඳ සරාගේ දකුතු රඟන සුරඟන රඟලාගේ උමතු නොවේද කෙලෙසක සිත කාගේ. සිංහල 6 ශ්‍රේණිය සිට 11 ශ්‍රේණිය දක්වා ඉන්දික ලක්මාල් අම්මා තරමටම සමීප සිංහල පන්තිය. පන්ති සඳහා සම්බන්ධ වීමට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. 077 611 49 95 071 720 11 01.